මේ නැගලා තියෙන්නේ මේ. ඊයා ඊයා උඹට සනික මෝචනේ පලයන්. නෑ නෑ ඉතින් ඔයා කිව්වනේ කරන්න කියලා මම කරේ කිව්ව ගමන් එහෙම වෙනවද සනික මෝචනේද උඹට? ගියේ නෑ නැගලා තියෙන්නේ එච්චර. ගියේ නෑ නැගලා තියෙන්නේ. හොඳට නැගලා අඟල් 8ක් විතර. අඟල් 8ක් විතර නැගලා. හැබැයි ගියේ නෑ. ගියේ නෑ. ඊයා බං මූ නම් මහා ජීවෝ. හැබැයි මම කිව්වේ නෑ ඔයා තමයි කිව්වේ. මම ඒ වුණාට ඔච්චර ඉක්මනින් මේ අත මෙහෙම අත මේ අත මේ මං යනවා හරි මේකෙන් යන් හල මං එන්ඩ් කරොත් එහෙම මගේ මේක යනවා තප්පර 19 නේ. ආ ඕකේ. කොහර මේ කොහර. Love you. Love you baby. Love you. මම ඔයාට ආදරේ. පන්නිපිටියේ. අසනීපෙන් මොකද්ද? මං බයිපාස් කරන්න ඉන්නේ වැල් තුනක් බ්ලොක් වෙලා මට දැන් සති තුනක ඉඳන් හුස්ම ගන්න අමාරු. ඔයාගේ වයස කීයද? 39යි. ට්‍රිපල් බයිපාස් එකක්. මේ පැත්තම ඔපරේෂන් තුනක් කරලා ඉන්නේ මේ පැත්තම. කරලා ඉන්නේ කරන්න දින්නේ. එන්ජියෝග්‍රෑම් තුන් පාරක් කරා. එන්ජියෝග්‍රෑම් කරා දැන් බයිපාස් ට්‍රිපල් බයිපාස් එකක් කරන්න කිව්වා. කරන්න කිව්වා. මේ පැත්ත රිදෙනවා. මේ පැත්තම පණ නෑ මට මේ. ඇගේ ට්‍රිපල් බයිපාස් එක ස්වාමිනිය ඔබ වහන්සේට බාර කරනවා. යේසුස්ගේ ලේවල බලේ. යේසුස්ගේ ලේවල බලේ. මතක වැස්සේ තෙමිලා හදවත ගැස්සේ ඔය රුව තිස්සේ කඳුලෙන් තැයිලි අස්සේ හිත මගේ පාර පාලු වසන්තේ කුවර මානා නොහැර යන්නේ මතක වැස්සේ තෙමිලා හදවත ගැස්සේ ඔය රුව තිස්සේ කඳුලේ වැහිලි අස්සේ. Hello good morning. කවුද මේ? ඔව් ඕගොල්ලෝ ගාව මේ Honda Dio 2025 ගන්න තියෙනවද? Honda ජුලෝලා තමා ගන්න පුළුවන්. ආහා ඒකෙන් ගන්න තියෙනවනේ. ඔව් ඒකෙන් ගන්න පුළුවන්. ඒක හොඳයි ඉතින් අවුලක් නෑ. ඔයා ඒකට කැමති වෙයිද Honda ජුලෝන් එකට? ඔයාට පුළුවන් ද මට මේ නම්බර් එක මං WhatsApp කරනවා පොඩ්ඩක් වීඩියෝ එකක් දාන්න. ආ මං හොඳට Honda ජුලෝලා මං ඔයාට මේ වීඩියෝ එකක් දාන්නම්. ඔව් මට මේ නම්බර් එකට දැම්මා නම් හරි. හරි හරි ඕකේ. දැම්ම දාන්න. හරි දැන් හරි දාන්නම් පොඩ්ඩක් ඉන්න හොලවන ගමන් ඉන්න හරි. සීතල පවනැල්ලක් වීලා මේ කට වටලා තමා ගිනි ගන්නා රස සීමා පැන් පිරිතෙන් දෝවලා අරුණට පෙර නැගෙන මිහිදුම් සලුව නෙලා සිප ගන්නම් සැමදා. පාලකම් පාන කෝලමක් නේද ආදරේ මෙච්චර ආස පෙම් පාට ජීවිතේ සිහින මැව්වද ඔච්චර මතකද මන්දා මාව ඔබ කී හොඳම කෙනාව ජීවිතයම ඔබ ගාව මතු සම්බන්ධයි අපේ කතාව. මේ කියන්නේ ජීවිතේ ඇත්තම කතාවක් මං ප්‍රාර්ථනා සුන් වූ මගක් නැති වූ කෙනෙක් අද මං. ගිම්හනේ වාගේ පලුයි අලු ඔය හිස් හදේ හිම කාරයා ඔබරු. ඉතින් මම තාම නයිටිය පිටින් දාඩිය වැක්කිරෙනවා මේ. මොකද මේ හෙට එනවයි කියපු වැඩට කුළු පැටියා අද ආවා. අද මම උදේ නැගිට්ටෙත් හරි අමාරුවෙන්. ඒත් මං හිතට ධෛර්යය ගත්තා. මං හිතුවා ජේසු කියන්නේ අද ඔයාට ශක්තිය තියෙනවා අද කරගන්න කියලා. හෙටයි එයා එන්න හිටියේ. දෙවෙනි තේ එකත් හදාගත්තා. එයාටත් එකක් හදලා දුන්නා. ඉතින් බොනවා. නයිටි එක පිටින්මයි වැඩ කරන්නේ. එයා උඩ වහලක් සුද්ධ කරනවා. ගරාජ් එකේ, බබාලාගේ ගරාජ් කෑල්ලේ. අඹ හොලයි අනම් මනම් වැටිලා තියෙනවා. අඹ ගහක් තියෙනවා කඩාගෙන වැටෙන්න ඕන නෑ. ඉතින් මම පල්ලෙහා ඉඳගෙන කොළ ටික හිඳ හිඳ පිච්චුවා. ඉරක් කැපුවේ නෑ, කෙටි ඉර විතරයි කැපුවේ. කවුද බොර? ඕගොල්ලන්ට වීඩියෝ නැත්තම් මං තනි ඉර කැපුවා කියලා ඔයගොල්ලෝ ඔක්කොමලටම ප්‍රශ්නයක් වෙනවා. නිකන් මේ බයිලා ගහන්න එන්න එපා. මේ මැඩම් මේ කලබල වෙන්න එපා. මේ කලබල වෙන්න එපා. මේ මං රන් බොන් කොඩි දුවක් වගේ නංගි. කාගේද? හරිද? මොනවාද මං කරේ වැරැද්ද? නෑ නෑ දෙන්නේ නෑ. මොනවාද මං කරපු වැරැද්ද? කිසිම තනි ඉරක් කැපුවේ නෑ. දැන් ඔයා කිව්වා මට පෙන්නන්න කියලා. මොකද්ද මගේ ඩොකියුමන්ට් අඩු? නෑ නෑ නෑ. මොනවද මගේ ඩොකියුමන්ට් අඩු? මේ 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 මොනවද මගේ ඩොකියුමන්ට් අඩු? මේ ඔයා මාත් එක්ක විහිළු කරන්න එපා. මිස් මේ කලබල වෙන්න එපා. කරන්න නැතුව මට ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න බෑ. කලබල වෙන්න එපා. හරිද? ඔව් මං කිසිම වරදක් කළා නෑ. මේ මේ මට ඔක්කොම ඩොකියුමන්ට් තියෙනවා වාහනේ. ඔයා නිකන් ලැජ්ජ වෙන්න එපා. මේ මගේ ලයිසන් එක ගන්න එපා. මිස් දැන් කරපු වැරද්ද පැහැදිලි කරන්න දෙන්නේ නෑ. ඉන්න කරපු පැහැදිලි මං කිසිම වැරැද්දක් කළා නෑ. කිසිම වැරැද්දක් කළා නෑ. මේ හරිද? මේ යුනිෆෝම් ඇඳලා ඉන්න එනකොට ඔයාවත් වීඩියෝ කරලා දානවා. මෙයා ඔයා වීඩියෝ කරලා නෑ නෑ ඔයා නිකන් අපි සිවිල් මිනිස්සු. මේ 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 අර ඔක්කොම ඔයා ඔයා රාජකාරිය කරන්න. ඔයා රාජකාරිය කරන්න. ඔය පොලිසියද ඔබලා? අපි ගම්පහ. ඔයා නවත්තන්න නැතුව අපි නවත්තන්න නැතුව. ඔයා වීඩියෝ කරගන්න. ඔයා අර ගහන්නේ කොහමද? අර වාහන මේවා කරා උඩුකම්ප ඔයා අපිත් දැක්ක වංගුවේ. මෙයා නවත්තන්න නැතුව ආවා. නවත්තන්න නැතුව ආවේ. ඔයාලා කරන්න ඔයාලා ජොබ් එක කරන්න. මෙයා කවුද මේ ගහන්න? මේව රටන්නේ ඔයාගේ ලොකුකම් ඇති. ඔයා වාහනේ ගන්න දෙන්න එපා. ඔයගොල්ලෝ අකුර ගන්න. ඔයගොල්ලෝ හප්පන්න බෑ. කොහොම ඉන්න මිස්? කොහොම ඉන්න? මගේ ලයිසන් එක ඕගොල්ලන්ගේ අතේ. ඇයි? හරිද? නෑ මිස්. ඔයා අතුර ගන්න. ඔයා අතුර ගන්න. ඔයා අතුර ගන්න දෙන්න එපා. මිස් එහෙම කරන්න නෑ. කෑ ගහන්න එපා. කෑ ගහන්න එපා. හරි කෑ ගහන්න කොහොමද එහෙම? මේ මහත්තුන් එහෙම කෑ ගහන්නකෝ. ආ? එහෙම කරන්න එපා. ඒගොල්ලෝ රාජකාරිය කරන්න. රාජකාරිය කරන්න. ඔයාගේ ලොකුකම ඒක හරියන්නේ නෑ නේ. ඔයා කවුද කියලා මං දන්නේ නෑ. නෑ නෑ බයිසිකලේ ගන්න යන්න එපා. යට කර ආවා යට කර යන්නකො හරි. යට කර යන්නකො. ඔයා යට කර යන්න අපි සිවිල් මිනිස්සු හරි යට කරන්. ආව යට කරන්. ආව යට කරන්. හරි යට කරන්. ආව යට කරන්. අපි සිවිල් මිනිස්සු. ඔයාලා කොන්ද පන් නැද්ද? හරස් කරලා ගන්න වාහනේ. යන්න බය නැතුව. අප්පා අප්පා යන්න. හරි අප්පා. මාව අප්පා. ඔයගොල්ලෝ ඉන්නේ ඉන්න හරි අප්පා. ඒ ඒ ඒ ඒ ඒ.